අයිබෝන් යාළුවනේ. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා CAD එකේ වෙතින් එන පළවෙනි වීඩියෝ එකට. එහෙනම් අපි යමු කොහොමද ඔය කම්පියුටර් එකේ AutoCAD software එක install කරන්න කියලා බලන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද AutoCAD කම්පියුටර් එකේ install කරගන්න කියලා. මේ තියෙන්නේ මම download කරගත්ත setup එක. ඒකේ මේ setup exe කියන එක double click කරාම මේ විදිහට setup එක open වෙනවා. මේ minitizing කියලා ටික වෙලාවක් තියෙනවා. සාමාන්‍යයෙන් තප්පර 20ක් වගේ කාලයක් ඔය තියෙනවා. හරි. දැන් මෙයා window එකේ install කියන button එක click කරලා I accept කරලා next දෙන්න ඕනේ. ඒ next දීලා මෙතන serial number එක විදිහට එකේව පේලියක් ගහන්න ඕනේ. ඒ වුණාට අපි product key එක මොකක්ද කියලා හරියටම දන්නේ නැහැ. ඒ නිසා මේ විදිහට browser එක open කරලා google.com ගිහිල්ලා search කරන්න ඕනේ AutoCAD 2016 product key කියලා. ඊට පස්සේ මේ වගේ search result එක ඔයගොල්ලන්ට පෙන්නයි. ඒකේ මෙතන අපි හොයන product එක නැහැ. ඒකින්ද Autodesk එක provide කරන මෙන්න මේ link එකට ගිහිල්ලා ඒක අපි හොයන්න ඕනේ AutoCAD 2016 කියන එක තියෙනවා. Autodesk AutoCAD 2016. එතන තියෙන product key copy කරලා අපි මෙතනට paste කර ගන්නවා. කරලා next button එක click කරනවා. දැන් මේ වෙනකොටත් මම installation දෙයක් කරලා තියෙන්නේ. AutoCAD Autodesk 2016 තමයි install කරන්න නැත්තේ. ඒක select කරලා next button එක click කරන්න ඕනේ. ඒ click කරාට පස්සේ මේ වගේ installation program එකට වැටෙනවා. මේකට සාමාන්‍යයෙන් විනාඩි 10ක් වගේ කාලයක් යනවා. ඒක නිසා මම වීඩියෝ එක මේක skip කරනවා. හරි. AutoCAD software එක දැන් install වෙලා ඉවරයි. අපි බලමු ඒකේ මොන වගේ interface එකක්ද තියෙන්නේ කියලා. හරි. මම මේ විදිහට AutoCAD software එක open කරගන්නවා. මේ විදිහට load window එක මේකේ open වෙනවා. ඒකට සාමාන්‍යයෙන් වෙලා යනවා. ඒක වගේ processor එකක් තමයි තීරණය වෙන්නේ. ඒකට සාමාන්‍යයෙන් විනාඩි 20ක් විතර යනවා. ඒක නිසා මම වීඩියෝ එකේදී ඒක හැල පොඩ්ඩක් skip කරනවා. හරි. ඔන්න දැන් අපේ software එක load වුණා. මේ විදිහට තමයි අපිට first start tab එක open වෙන්නේ. start tab එකේ සාමාන්‍යයෙන් template 3ක් විතර තියෙනවා. මුලින්ම අපි software එක install කරාම නැත්නම් සාමාන්‍යයෙන් එතන පෙන්නනවා අපි recently use කරපු document මොනවද ඒ වගේ දේවල්. මම ඊළඟ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියන බලාපොරොත්තු වෙන්නේ AutoCAD software එකේ තියෙන basic tools සම්බන්ධව. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හැමෝම බලාපොරොත්තු වෙනවා සමු ගන්නවා. සුබ දවසක්.